Hello there. ඉතින් අලුත් වීඩියෝ සීරීස් එකක් අරන් ආවා. මේ වීඩියෝ සීරීස් එකේ නම තමයි Flutter Beginning. ඉතින් මේ වීඩියෝ සීරීස් එකේදී අපි බලමු කොහොමද අලුතින් Flutter application එකක් එහෙම නැත්නම් Flutter project එකක් create කරන්න කියලා. ඒ වගේම අපිට ඕන වෙන Flutter basics knowledge ටික අපි මේ වීඩියෝ සීරීස් එකෙන් cover කරලා දාමු. ඉතින් මේ වීඩියෝ සීරීස් එකේ ඉස්සෙල්ලාම අපි බලමු කොහොමද Flutter application create කරන්න කියලා. හරි. ඉතින් මේ පළවෙනිම වීඩියෝ එක තමයි මේ අද ගෙනාවේ. ඉතින් මේ වීඩියෝ එකේදී අපි අද බලන්නේ Flutter application එකක් එහෙම නැත්නම් Flutter project එකක් අලුතෙන් terminal එකක් use කරලා කොහොමද ක්‍රියේට් කරන්න කියලා. හරි. මේ විදිහට Flutter අපි ඇප්ලිකේෂන් එකක් එහෙම නැත්නම් ප්‍රොජෙක්ට් එකක් ක්‍රියේට් කරනකොට අපිට පාවිච්චි කරන්න පුළුවන් ක්‍රම කිහිපයක්ම තියෙනවා. ඉතින් ඒ ක්‍රම වලින් අපිට ටිකක් ලේසියෙන්ම Flutter ඇප්ලිකේෂන් ක්‍රියේට් කරගන්න පුළුවන් ක්‍රම හතරක් මම ඔයගලන්ට ඉස්සරහට අරන් එන්නම්. ඉතින් පළවෙනිම ක්‍රමය තමයි මේ විදිහට ටර්මිනල් එක පාවිච්චි කරලා Flutter ඇප්ලිකේෂන් එකක් එහෙම නැත්නම් Flutter ප්‍රොජෙක්ට් එකක් අලුතෙන් ක්‍රියේට් කරන එක. ඉතින් ඊළඟ වීඩියෝ එකේදී අපි බලමු Visual Studio use කරලා කොහොමද Flutter ඇප්ලිකේෂන් එකක් එහෙම නැත්නම් Flutter ප්‍රොජෙක්ට් එකක් ක්‍රියේට් කරන්න කියලා. ඊට පස්සේ අපි IntelliJ IDEA use කරලා බලමු. ඒ වගේම Android Studio කියන එකත් use කරලා අපි බලමු කොහොමද අලුතෙන් Flutter project එකක් එහෙම නැත්නම් Flutter application එකක් create කරන්න කියලා. හරි මේ විදිහට මම මගේ desktop එකට එනවා. ඉතින් මේ විදිහට desktop එකට ආපුවාම මේකෙදි මම terminal එක තමයි මේ විදිහට open කරගෙන ඉන්නේ. ඉතින් දැන් මම desktop එකේ terminal එක open කරගෙන ඉන්නේ. ඒ වගේම මම පාවිච්චි කරන්නේ PowerShell එක use කරන terminal එකක්. ඉතින් ඒ කියන්නේ මගේ shell commands වැඩ කරනවා. ඔයගොල්ලෝ Linux එහෙම නැත්නම් Mac OS වගේ use කරනවා නම් ඒකෙත් shell commands වැඩ කරන්න පුළුවන්. ඉතින් මේ විදිහට command prompt එක පාවිච්චි කරන්නත් පුළුවන්. ඉතින් මම terminal එකට තමයි ගොඩක් හුරු වෙලා ඉන්නේ. ඒක නිසා තමයි terminal එක use කරන්නේ. ඉතින් මේ විදිහට terminal එකේ දැන් මම ඉන්නේ desktop එකේ නේ. right. දැන් මම desktop එකේ terminal commands use කරලා පෙන්නන්න කොහොමද Flutter application එක create කරගන්න process එක කියලා. ඉතින් දැන් මම ඉන්නේ desktop එකේ. මේ desktop එකේ මොකුත් folders create කරලා නැහැ. ඉතින් ls කියලා command එකක් තියෙනවා. මේකෙදි වෙන්නේ list කරලා පෙන්නනවා desktop එකේ මොනවද දැනට create කරලා තියෙන folders එහෙම නැත්නම් directories කියලා. ඉතින් ls command run කරලා බලපුවාම මොනවද දැනට create කරලා නැහැ. ඉතින් මගේ empty desktop එකක් තමයි මේ විදිහට තියෙන්නේ. හරි. ඉතින් දැන් මගේ desktop එකේ මම දැන් කරන්න යන්නේ අලුතෙන් folder එකක් create කරන්න. ඉතින් මේ folder එක create කරනකොට සාමාන්‍යයෙන් normal විදිහට right click කරලා new folder එකක් හදාගන්න පුළුවන්. ඉතින් ඒ වගේම terminal එක use කරලා folder එකක් හදාගන්න පුළුවන්. ඉතින් මම terminal එක use කරලාම අලුතෙන් folder එකක් එහෙම නැත්නම් directory එකක් create කරන්නම්. ඉතින් මේකේදී terminal command එකක් තියෙනවා mkdir කියලා. ඉතින් ඒකෙන් කියන්නේ make directory. ඉතින් මේ විදිහට mkdir කියන command එක type කරලා enter කරනවා. ඉතින් enter කරලා space එකක් දාලා දැන් ඕන කරන folder එකේ නම තමයි දෙන්න යන්නේ. ඉතින් මම පාවිච්චි කරන්නේ dev කියන folder එක. ඉතින් මේ dev කියලා කියන්නේ development වලට මම use කරන folder. ඉතින් මේකේ තමයි මම ඉස්සරහට Flutter projects ඔක්කොම save කරන්න යන්නේ. ඉතින් ඒක නිසා තමයි dev කියන folder එකක් හදන්නේ. ඉතින් මේ විදිහට mkdir space එකක් දාලා dev කියලා enter කරපුවාම මගේ dev කියන folder එක create වෙනවා. ඉතින් මේ විදිහට ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. මුල්ලේ තියෙනවා dev කියලා folder එකක් අලුතෙන් create වෙලා. ඉතින් මේක තමයි දැන් අපි අලුතෙන් හදාගත්ත folder එක. ඉතින් දැන් ආයෙ පාරක් desktop එකේනේ අපි ඉන්නේ. desktop එකේ ls කියන command එක type කරලා බලපුවාම අපිට බලා ගන්න පුළුවන් දැන් dev කියන folder එක හැදිලා තියෙනවා කියලා. right. ඉතින් මම දැන් කරන්න යන්නේ මම ඊළඟට මෙන්න මේ dev කියන folder එක ඇතුළට terminal එක අරගෙන යන්න යන්නේ. ඉතින් ඒකට මම කරන්නේ change directory එහෙම නැත්නම් cd කියන command එක තමයි use කරන්නේ. එහෙම නැත්නම් ඔයගොල්ලන්ට address bar එකේ command prompt එක එහෙම නැත්නම් terminal එක open කරගන්න පුළුවන්. එහෙම නැත්නම් මේ folder එක right click කරලා අපිට terminal එක මේ විදිහට open in terminal කියලා දෙයිලා ඒ විදිහට යන්න පුළුවන්. ඉතින් මම මේ විදිහට open කරන් ඉන්න terminal එකේම change directory එක දෙන්න. හරි. ඒකට මම කරන්නේ මේ විදිහට cd එහෙම නැත්නම් change directory කියලා dev කියන නමින් folder එකේ නම type කරලා enter කරනවා. ඉතින් දැන් මම ඉන්නේ dev folder එක ඇතුලේ. හරි. දැන් මම terminal එක clean කරගන්න උඩ තියෙන ටික චුට්ටක් clear කරලා දානවා. ඉතින් clear command එක type කරලා දැන් මම terminal එක අලුතෙන් clean කරගත්තා. ඉතින් දැන් මම කරන්න යන්නේ Flutter project එක create කරගන්න වැඩේ. හරි. දැන් අපි Flutter project එක create කරලා බලමු. ඉතින් මේකට කරන්න තියෙන්නේ Flutter create කියන command එක තමයි අපිට run කරන්න තියෙන්නේ. ඉතින් Flutter project එකක් එහෙම නැත්නම් මේ application එක create කරනකොට මතක ඇතුව internet එකට connect කරලා තියන්න. එහෙම නැත්නම් ඔයගොල්ලන්ට time out එහෙම නැත්නම් retry කියලා පොඩි error එකක් එන්න පුළුවන්. ඉතින් මේ විදිහ error එකක් තමයි සාමාන්‍යයෙන් එනවා නම් එන්න පුළුවන්. ඉතින් ඒ දේවල් නැති කරගන්න internet එකට connect කරලා තිබ්බනම් වැඩේ හරි. ඉතින් දැන් මේ විදිහට මම Flutter project එකක් create කරගන්න යන්නේ. ඉතින් මේ Flutter project එකක් create කරනකොට අපි Flutter කියන command එක use කරනවා. Flutter command එක use කරලා space එකක් තියලා මම දැන් කරන්නේ create කියන keyword එක use කරනවා. ඉතින් මේ විදිහට create කියන වචනේ use කරාට පස්සේ දැන් අපිට කරන්න තියෙන්නේ ඕන කරන Flutter project එකේ නම දෙන්න තියෙන්නේ. ඉතින් මේ විදිහට නම argument එකක් විතර pass කරන්න අපිට කරන්න තියෙන්නේ inverted commas. ඒ කියන්නේ අර උඩින් දාන commas දෙක තියෙන අන්නේ commas open කරලා අපිට දැන් කරන්න තියෙන්නේ Flutter project එකේ නම type කරන්න. ඉතින් මේ විදිහට නම type කරනකොට අපි පාවිච්චි කරන්න ඕනේ follow කරන්න ඕනේ විදියක් තියෙනවා. එහෙම නැතුව create කරන්න බෑ. ඉතින් මම හින්දා sample එක ඔයගලන්ට පෙන්නන්න. මෙතනදී මම create කරන්න යන්නේ hello world කියන නමින් project එකක්. ඉතින් මම දැන් ඔයගලන්ට පෙන්නන්න capital
literal use කරලා hello space එකක් තියලා world කියලා use කරලා මේ විදිහට මම මගේ hello world කියන නමින් project එක හදා ගන්න යන්නේ. ඉතින් දැන් මම කරන්නේ මේ විදිහට project එකේ නම දාලා අන්තිමට පාරක් අර උදිත command එක දාලා මෙතනින් command එක close කරලා දානවා. දාලි වෙලා දැන් මම කරන්නේ keyboard එකේ enter press කරනවා. ඉතින් මෙතනදී වෙන්නේ මෙන්න මේ hello world කියන නමින් අලුතෙන් Flutter project එකක් dev කියන folder එක ඇතුලේ create වෙනවා. ඉතින් මේ විදිහට enter කියන command එකට press කරාට පස්සේ අපිට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට පොඩි error එකක් යනවා. ඉතින් මම ඔයගලන්ට පෙන්නන්න මොකද්ද error කියලා. හරි මෙතනදී කියන්නේ hello world is not a valid dart package name. හරි ඒ කියන්නේ මේ විදිහට create කරනකොට අපිට මේ hello world එක ඇතුලේ මෙන්න මේ දාලා දෙන අපි space එක තියෙන්නේ. අන්නේ space එක නැතුව තමයි අපි නම දෙන්න ඕනේ. ඉතින් ඒ වගේම අපිට මෙතනදී ඉස්සරහට පාවිච්චි කරන්න බෑ characters. ඒ වගේම අපිට මේකේ structure එකක් දෙනවා follow ගන්න. අන්න ඒ විදිහට දේවල් කීපයක් දෙනවා. පොඩ ඉන්ටර්නෙට් එකේ පොඩ search පාරක් දාලා බලන්න. එතකොට තව ටිකක් idea එකක් ගන්න පුළුවන්. right. ඉතින් අපිට ලේසිම ක්‍රමය තමයි මේ විදිහට අපේ Flutter project එකේ මෙන්න මේ space එක අයින් කරලා මම enter press කරලා පෙන්නන්නම් මොකද වෙන්නේ කියලා. හරි. ඉතින් ආය පාරක ඔයාලට බලා ගන්න පුළුවන් hello world කියන මෙන්න මේක valid නෑ කියලා. ඉතින් ඒ කියන්නේ අපි follow කරලා නැහැ හරි rule එක. ඉතින් ඒක නිසා තමයි මේ error එක ඇවිල්ලා තියෙන්නේ. ඉතින් දැන් අපි බලමු හරි විදිහට කොහොමද අපි නම දෙන්නේ කියලා. ඉතින් ඒකෙදි මම කරන්නේ මේ විදිහයි පාරක් Flutter create කියන command එකත් එක්ක මෙන්න මේ hello world එකේ h එක simple කරනවා. ඒ වගේම w එක simple w කරනවා. එතකොට දැන් මේ hello world කියන වචනේ එකට හැදිලා තියෙනවා. හරි. ඒ කියන්නේ සම්පූර්ණ project එකම simple letters වලින් තනි නමකට හැදිලා තියෙනවා. ඉතින් මෙන්න මේ w එක ඉස්සරහින් අපිට space එකක් තියන්න නැතුව ඕන නම් අපිට underscore එකක් වගේ use කරන්න පුළුවන්. හරි. මේ විදිහට මම hello world කියලා underscore එක උත් තියාගෙනම මේ විදිහට මම enter එක press කරනවා. ඉතින් enter එක press කරාට පස්සේ දැන් අපිට බලා ගන්න පුළුවන් කොයි වගේ result එකක් දෙන්නේ කියලා. ඉතින් දැන් අපිට පේනවා creating Flutter project කියලා. හරි. ඒ කියන්නේ මේ විදිහට project එක දැන් create වෙන්න ගන්නවා. right. හරි. දැන් අපේ Flutter project එක මේ විදිහට dev folder එක ඇතුලේ create වුණා. ඉතින් hello world කියන නමින් තමයි මෙන්න මේ project එක create වුණේ. දැන් අපි මෙන්න මේ dev folder එක ඇතුලට ගිහින් බලමු අපේ Flutter project එක create වුණාද කියලා. ඉතින් මම dev folder එකට double click කරලා දැන් ඔයගලන්ට පෙන්නන්න. මම ඉන්නේ දැන් ඔන්න desktop එකේ. right. මේ විදිහට මම desktop එකේ ඉන්නවා. desktop එකේ තියෙනවා dev කියලා folder එක. ඉතින් මේකට double click කරපුවම දැන් අපිට බලා ගන්න පුළුවන් අපි අර hello world කියන නමින් දුන්න project එක මේ විදිහට dev folder එක ඇතුලේ create වෙලා තියෙනවා. ඉතින් මෙන්න මේ folder එක තමයි අපේ project folder. ඉතින් ඒකට double click කරපුවම අපිට බලා ගන්න පුළුවන් project එකේ folder structure එක. ඉතින් කොයි විදිහටද මේ project එක ඇතුලේ files සහ folders හැදිලා arrange වෙලා තියෙන්නේ කියලා අපිට මෙතනදී බලා ගන්න පුළුවන්. හරි. දැන් අපි බලමු කොහොමද මේ Flutter project එක මේමම run කරගන්නේ කියලා. හරි. ඒ කියන්නේ අපිට මෙතනදී විශේෂ දෙයක් වෙනවා. ඒ තමයි දැන් අපි Flutter project එකක් create කරපුවාම සාමාන්‍යයෙන් මේගොල්ලෝ අපිට build කරලා දෙනවා demo application එකක්. ඒ කියන්නේ boilerplate code එකකින් අපිට සාමාන්‍යයෙන් sample පොඩි count app එකක් හදලා දෙනවා. ඉතින් මේකෙදි අපිට පොඩි නිකන් අර template එකක් වගේ තමයි තියෙන්නේ. ඉතින් මේක අපි use කරන්න පුළුවන් අපේ development වලට. ඉතින් ඒ මොකක්ද හැදලා තියෙන application එක කියලා අපි දැන් run කරලා බලමු. ඉතින් මේකෙදි අපිට කරන්න තියෙන දැන් අපි ඉන්නේ terminal එකේ dev කියන folder එක ඇතුළේ. දැන් අපි හැදුවනේ අර මේ hello world කියන නමින් project එක. ඉතින් මෙන්න මේ project එක ඇතුළට දැන් අපි යන්නේ. ඒ කියන්නේ අපි ආය පාර directory එක change කරන්න යන්නේ. ඉතින් මම ආය පාරක් cd කියලා type කරලා hello world කියලා මෙන්න මේ folder project එකට යනවා. ඉතින් මම keyboard එකේ tab එක press කරාට පස්සේ තමයි cd space කියලා මෙන්න මේ විදිහට වැටලා තියෙන්නේ. ඉතින් මේ command එකත් වැඩ කරනවා. මේක ඔයගලන්ට හුරු නැත්තම් මේ විදිහට නිකම්ම project එකේ නම type කරලා enter කරන්නත් පුළුවන්. ඉතින් මේ විදිහට enter කරාට පස්සේ hello world කියන project එක ඇතුලේ තමයි දැන් අපි ඉන්නේ. right. අර මේ ඔයගලන්ට මතකද කලින් අපි ls කියලා command එක type කරේ. අන්න ඒ ls කියන command එක මෙතනදිත් අපි type කරලා බලමු අපේ වෙන්න මේ folder structure එක පෙන්නනවාද කියලා. හරි. ඉතින් මේ විදිහට මම ls කියන command එක type කරපුවම දැන් ඔයගලන්ට බලා ගන්න පුළුවන් කොහොමද මෙන්න මේ Flutter project එක ඇතුලේ files ටික arrange වෙලා තියෙන්නේ කියලා. හරි. මේ විදිහටම ඔයගලන්ට බලා ගන්න පුළුවන් dart tool ඒ වගේම idea එතකොට android වලට වෙනම ios මේ විදිහට folder set එක හැදලා තියෙනවා. ඉතින් මේ folder ටිකම තමයි මේ පිළිවෙලට අපිට අර ls command එකෙන් පෙන්නන්නේ. right. ඉතින් දැන් අපි ඉන්නේ hello world කියන project එක ඇතුලේනේ. right. දැන් අපිට බලා ගන්න පුළුවන් මෙන්න මේ sample application එක Flutter application එක run කරන්න වැඩි. right. ඉතින් දැන් පොඩ්ඩක් terminal එකේ උඩට ගියපුවාම ඔයගලන්ට පේනවා නේද මෙන්න මේ මෙතන Flutter project එක create වෙලා ඉවරනවත් එක්කම all done ඊට පස්සේ අපිට දෙනවා තව පොඩි commands කීපයක්. ඉතින් මෙන්න මේ command දෙකේදී තියෙන්නේ පළවෙනි command එකේ තියෙන්නේ change directory කියන එක. ඉතින් දෙවෙනි command එකේ තියෙන්නේ Flutter application එක run කරන command එක. right. ඉතින් මේක තමයි අපේ project එකට අදාළව තියෙන application එක run කරන Flutter run කියන command එක. ඉතින් දැන් අපිට කරන්න තියෙන්නේ මෙන්න මේ Flutter run කියන command එක type කරන්න. ඉතින් මේ විදිහට මම Flutter run කියලා type කරන්න. හරි. ඒ තින් මම type කරලා enter කරන්න කලින් පොඩි දෙයක් කියන්න. හරි. මෙතනදී දැන් run
රන් වෙනවා අපේ Flutter application එක අපි device එකක් දෙන්න ඕනේ. ඉතින් ඊළඟට ඒ දෙන device එක අනුව තමයි අපේ Flutter application එක run වෙන්නේ. හරි. ඉතින් මෙතනදී Flutter කියන්නේ platform කීපයකම run කරන්න පුළුවන් application හදන්න පුළුවන් SDK එකක් නේ. ඉතින් මෙතනදී අපිට Google Chrome එක use කරලා අපේ මෙන්න මේ Flutter application එක run කරන්න පුළුවන්. ඒ වගේම අපිට අපේ device එකක් දෙනවා නම් ඒක පුළුවන්. emulator එකක් run කරලා දෙනවා නම් ඒක පුළුවන්. එහෙම නැත්නම් Windows use කරනවා නම් එහෙම නැත්නම් Mac එකක් හරි Linux එකක් හරි use කරනවා නම් ඒ අදාළ platform එක අනුව මේක application එකකට run කරන්න පුළුවන්. හරි. ඉතින් මේගොල්ලෝ identify කරලා තියාගන්නවා, අඳුනගෙන තියාගන්නවා. දැන් මේ Flutter run කියන command එක enter කරාට පස්සේ මොන device එකද run කරන්න ඕනේ කියලා. ඉතින් දැන් මම enter කියන එක press කරලා පෙන්නන්න. මෙතනදී මේ project එක විසින් identify කරලා තියෙන දැනට available devices ටික මොනවද කියලා. හරි. ඉතින් දැන් මෙතනදී මම එක දෙයක් කරලා දෙනවා. ඒ තමයි මම මගේ device එකක්, ඒ කියන්නේ real device එකක් connect කරලා තියෙනවා මගේ මෙන්න මේ computer එකට. ඉතින් ඒක තමයි මෙන්න මේ MYAL22 කියන නමින් තියෙන. ඒක තමයි මගේ phone එක. ඒ කියන්නේ real phone එක. ඒක තමයි මම use කරන්නේ. ඒක තමයි මේ debug වෙන්න ගන්න. හරි. දැන් මේ විදිහට ඔයගොල්ලන්ගේ real device එකක් laptop එකට හරි computer එකට හරි මේ විදිහට connect කරලා debug mode එක on කරලා, ඒ කියන්නේ developer mode එක on කරලා තිබුණොත් මේක automatically run වෙන්න ගන්නවා ඔයගොල්ලන්ගේ real device එකේ. ඉතින් සාමාන්‍යයෙන් පාවිච්චි කරන්නේ ඔයගොල්ලන්ගේ low resolution, ඒ කියන්නේ performance චුට්ටක් අඩු laptop එකක් හරි computer එකක් හරි නම් ඉතින් ඔයගොල්ලන්ට emulator එකක් run කරනවට වඩා real device එකක් use කරන එක හොඳයි කියලා හිතනවා. නැත්නම් සාමාන්‍යයෙන් emulator එකක් run කරපුවම ටිකක් resources වැඩිපුර use වෙනවා. ඉතින් debug වෙන චූටි වෙලාවක් යනවා. මේ debug කියලා කියන්නේ මොකක්ද? ඒතකොට run කියන්නේ මොකක්ද කියන එක ගැන ඉස්සරහට පොඩි වීඩියෝ එකකින් අපි බලමු. මොකක්ද මේ දෙකේ වෙනස? දෙකක්ද එහෙම නැත්නම් එකක්ද කියලා. හරි. ඉතින් මේක debug වෙන්න පොඩි වෙලාවක් යනවා. ඉතින් වැඩේ දික් වෙන නිසා මම වීඩියෝ එක චුට්ටක් මෙතනින් fast forward කරලා දාන්න. හරි. okay. ඉතින් දැන් අපේ Flutter application එක මගේ මේ real device එකේ run වුණා. හරි. මම screenshot එකක් පෙන්නන්නම් එහා පැත්තෙන්. මෙන්න මේ විදියට තමයි මගේ මෙන්න මේ device එකේ run වුණේ. ඉතින් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේ විදියට build sound safety වගේම මෙන්න bla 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 කියලා හෙන්න ගොඩක් තියෙනවා. හරි. ඒ කියන්නේ application එක මේ විදියට APK එකක් විදියට install වෙලා තියෙනවා device එකේ කියලා. ඒ වගේම මගේ real device එක වැඩ කරන විදිය පොඩි log සටහන් ටිකක් තමයි ඒ විදිහට හිතන්න log ටිකක් තමයි මේ යටින් කටුවට වගේ ගොඩක් තියෙන. හරි. ඉතින් ඒ දේවල් ගැන වැඩි හිතන්න යන්න එපා. ඉතින් මෙහෙම තමයි සාමාන්‍යයෙන් Flutter application එකක් අපි ඉස්සෙල්ලාම create කරලා build කරලා ඉතින් run කරපුවාම අපිට බලා ගන්න පුළුවන් output එක. ඒ කියන්නේ real device එක. හරි. දැන් අපි බලමු මෙන්න මේ run වෙන එක චුට්ටක් stop කරලා වෙනත් platform එකක run කරලා. ඒ කියන්නේ අපේ browser එක වගේ run කරලා. හරි. ඉතින් ගොඩක් වෙලාට ඔයගොල්ලන්ගේ real device එක connect කරලා නැතුව ඇති. එහෙම නැත්නම් emulator එකක් run කරලා නැතුව ඇති. ඉතින් මේ වගේ වෙලාවක අපිට පුළුවන් අපේ Windows හරි Mac එකක් හරි Linux හරි ඒ අදාළ platform එක අනුව application එක build කරගන්න. ඒ වගේම අපිට පුළුවන් අපේ Google Chrome එක හරහා Flutter demo application එක run කරගන්න. ඉතින් දැන් මම කරන්නේ මේ විදිහට මම run වෙලා තියෙන terminal එකේ Q කියන අකුර enter කරනවා. ඉතින් ඒක enter කරාට පස්සේ අපි මෙන්න මේ run වෙන application එක finish වෙනවා. ඒ කියන්නේ අර run වෙවි තිබිච්ච එක stop වෙලා අපේ ආපහු සුපුරුදු fold එකටම redirect වෙනවා. ඉතින් ඒක තමයි මෙන්න මේ keyboard එකේ Q කියන letter එක enter කරාට පස්සේ අපිට බලා ගන්න පුළුවන්. ඉතින් දැන් මම කරන්න යන්නේ මමගේ real device එක unplug කරනවා. unplug කරාට පස්සේ දැන් real device එක මගේ laptop එකත් එක්ක තියෙන connection එක නැති වුණාට පස්සේ දැන් අපි බලමු Flutter run කියන command එක enter කරලා ওই වගේ result එකක්ද අපිට බලා ගන්න පුළුවන් කියලා. හරි. දැන් අපේ Flutter run කියන command එක enter කරලා run කරාට පස්සේ මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන් multiple devices found කියලා. ඒ කියන්නේ දැන් අපි real device එක disconnect කරාට පස්සේ දැන් මගේ computer එකේ තියෙනවා Windows application develop කරන්න. ඒ කියන්නේ desktop application development කරන device එක. ඒ කියන්නේ අර අපි කලින් install කරගත්ත දේවල් එක්ක Windows development වලට අපි හදාගත්තනේ. අන්න එහෙම හදාගත්තට පස්සේ දැන් අපිට Windows application develop කරන්න පුළුවන්. අන්න ඒ විදිහට හදාගන්න Windows application එක තමයි මේ විදිහට run කරන්න පුළුවන් කියලා අපිට කියන්නේ. ඉතින් දෙවෙනි එක තමයි Google Chrome එක, තුන්වෙනි එක තමයි Edge එක. ඉතින් මේක web එක. ඒ කියන්නේ අපේ web browser එක හරහා මෙන්න මේ application එක run කරගන්න පුළුවන්. හරි. ඉතින් මේ දේවල් run කරන විදිය සහ Flutter application multiple platforms, ඒ කියන්නේ මේ විදිහට multiple devices වල run කරන විදිය අපි ඉස්සරහට videos වලින් බලමු. ඉතින් දැනට නිකන් මේ අපි Flutter application එක create කරගන්න විදියනේ මේක බැලුවේ. ඒක නිසා වැඩි අදින්නේ නැතුව අපි බලමු නිකන් Google Chrome එකේ වගේ මේක run කරපුවාම කොහොමද අපිට බලා ගන්න පුළුවන් කියලා. ඉතින් ඒකට කරන්න තියෙන්නේ keyboard එකේ 2 කියන ඉලක්කම මේ විදිහට enter කරන්න. ඉතින් enter කරාට
කරාට පස්සේ දැන් අපිට පුළුවන් බලා ගන්න Google Chrome එකේ මෙන්න මේ application එක debug වෙනවා. ඉතින් මේකට චූටි වෙලාවක් යනවා. ඒ කියන්නේ දැන් අපේ connection එකක් හැදෙන්න ඕනේ අපේ device එකත් එක්ක. ඒ කියන්නේ Google Chrome එක start වෙලා ඒක ඇතුලේ පොඩි නිකන් host එකක් වගේ හදා ගන්නවා මේ. හරි මේ විදිහට Google Chrome එකකින් අපි run කරපුවාම අපිට බලා ගන්න පුළුවන් local host එකකින් අපේ Flutter application එක run වෙනවා කියලා. හරි. ඉතින් මේකට චූටි වෙලාවක් යනවා. මේක දැන් අපිට බලා ගන්න පුළුවන් Google Chrome එක මේ විදිහට open වෙලා තියෙනවා. ඉතින් Google Chrome එක තමයි මේ විදිහට තියෙන්නේ. මේ Google Chrome එකේ local host එකක් හැදිලා අපේ Flutter application එක මේ විදිහට run වෙලා තියෙනවා. ඉතින් මේක තමයි දැන් මගේ අර කලින් phone එකේදී run වෙලා තිබ්බේ. ඉතින් මේක demo application එක. ඔයගොල්ලන්ට මෙතනදී බලා ගන්න පුළුවන් Flutter demo home page තියෙනවා. ඉතින් මේ count app එකක් මේ විදිහට හැදලා තියෙන්නේ. මේක plus mark එක ඔබන්න මේක increment වෙනවා. ඒ කියන්නේ එකින් එක වැඩි වෙනවා. ඉතින් මේක පොඩි sample application එකක්. මේක ඉතින් අර විදිහට අපේ devices හැම එකේම run වෙනවා. ඉතින් මේක තමයි අපිට සාමාන්‍ය sample Flutter application එකක් terminal එකෙන් build කරලා, ඒ කියන්නේ Flutter application එකක්, ඒ කියන්නේ Flutter project එකක් create කරලා run කරාට පස්සේ අපිට බලා ගන්න පුළුවන් output එක. හරි. දැන් මම කරන්නේ මෙන්න මේ විදිහට build වෙච්ච, ඒ කියන්නේ debug වෙච්ච අපේ application එක close කරනවා. ඉතින් ඒකට කරන්න තියෙන අර ඉස්සෙල්ලා queue එකේ බුවාගේ මේක නිකන් කෙලින්ම මෙතනින්ම close කරලා දානවා. හරි. ඉතින් මේ විදිහට close කරපුවාම දැන් අපිට ආයෙත් බලා ගන්න පුළුවන් Flutter application එක finish වෙලා ගලා. ඉතින් මේ විදිහට log reports ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ওই විදිහට run වුණේ කියලා. හරි. ඉතින් දැන් අපේ terminal එකේ ගොඩක් දේවල් තියෙනවා. ඉතින් මේ විදිහට හැම දෙයක්ම වගේ අපි බැලුවා. හරි. තව එක දෙයක් තියෙනවා. ඒ තමයි දැන් මේ විදිහට terminal එක use කරලා අපි Flutter project එකක් create කරාට පස්සේ දැන් අපි මේ project එකේ තියෙන source code එක දැන් අපි edit කරගන්න ඕනේ. හරි. දැන් මේක edit කරනවා නම් අපි කොහොමද මේක edit කරන්නේ? එකක් තමයි ඔයගොල්ලන්ට පුළුවන් recommend කරන්න නැහැ. මෙන්න මේ folder එක open කරගෙන මේකේ එකින් එක ගිහිල්ලා text editor එකක් use කරලා edit කරන්න ගියේ. එහෙම නැත්නම් අපිට පුළුවන් මෙන්න මේ සම්පූර්ණ project එක මේ කියන්නේ මෙන්න මේ folder එකම මොකක් හරි ID එකක් එහෙම නැත්නම් code එකක්. ඒ කියන්නේ Visual Studio code එක හරි Android Studio හරියක් use කරලා open කරලා edit කරගෙන development කරගෙන ඉස්සරහට යන්න පුළුවන්. හරි. ඉතින් මම දැනට නිකන් sample එකක් විදිහට මේ වීඩියෝ එකේදී පෙන්නන්නම් කොහොමද මේක අපි open කරගන්නේ කියලා. මෙන්න මෙහෙම terminal එකකින් Flutter application එක එහෙම නැත්නම් Flutter project එකක් create කරාට පස්සේ කියලා. හරි. Okay. දැන් කරන්න දෙන්නේ මෙහෙම අපි දැන් ඉන්න terminal එකට ආපුවාම. හරි. මෙන්න මේ terminal එකේ දැන් අපි ඉන්න current location එක තමයි මෙන්න මේ Hello World project එකේ ඉන්න location එක. ඒ කියන්නේ අපේ project folder එක තමයි මේ විදිහට terminal එකේ path එක විදිහට තියෙන්නේ. හරි. දැන් මම කරන්න යන්නේ terminal එකම use කරලා මේ project එක open කරගන්නවා Visual Studio code වලින්. ඉතින් ඒකට කරන්න තියෙන්නේ CODE code කියලා ලියලා paste එකක් තියලා ඔයගොල්ලන්ගේ තියෙන අර full stop එක, ඒ කියන්නේ අර තිත keyboard එක ගන්න තිත ඔබන්න. හරි. ඒක උඩ press කරලා දැන් enter ගන්න. දැන් enter කරාට පස්සේ ඔයගොල්ලන්ගේ computer එකේ Visual Studio code එක install කරලා path එක හදලා තියෙනවා නම් Visual Studio code එකකින් අපේ මෙන්න මේ Flutter project එක open වෙනවා. ඉතින් මේ විදිහට අපේ Flutter application එක ඒ කියන්නේ මෙන්න මේ Flutter project එක open වෙනවා. ඉතින් අපිට මෙතනදී මොනවද පේන්නේ නැහැ. දැන් කෙලිම open වෙනවා කියලානේ පේන්නේ. right. මේ විදිහට ඔයගොල්ලන්ගේ open වෙලා තියෙනවා නම් terminal එක මෙතනින් open කරගන්න. හරි. new terminal එක දීලා terminal එක open කරගත්තාම දැන් අපිට බලා ගන්න පුළුවන් අපේ Flutter project එක create වෙලා තියෙනවා. මෙන්න මේ විදිහට. හරි. ඉතින් මෙතනදී searching for projects කියලා තියෙනවා. ඒ කියන්නේ දැන් අපේ dart extension එක use වෙලා අපේ project එක identify කරගන්නවා මොකක්ද කියලා මේ දේවල් කීපයක් මේ විදිහට run වෙනවා. ඊට පස්සේ Flutter application එක දැන් අපිට build කරන් යන්න පුළුවන් කියලා මෙන්න මේ විදිහට කියනවා. හරි. දැන් මේ විදිහට අපිට Flutter project එක Visual Studio code එකකින් open කරගත්තට පස්සේ extensions ටිකත් ඔක්කොම open වුණාට පස්සේ පොඩි වෙලාවක් යනවා මේ ටික ඔක්කොම analyze වෙන්න. ඉතින් ඔක්කොම analyze වුණාට පස්සේ අපි බලමු කොයි විදිහටද මේක බලා ගන්න පුළුවන් කියලා. හරි. මේ විදිහට project එක analyze වුණාට පස්සේ දැන් අපි ඉස්සරහට බලමු මේ දේවල් මොනවද කියලා. ඉතින් ඔක්කොම එකපාර බලන්න අමාරුයි මේ වීඩියෝ එකෙන්. ඉතින් ඉස්සරහ වීඩියෝස් වලින් මේ දේවල් ගැන කෙටියෙන් අපි බලමු. හරි. දැන් මම කරන්නේ මේ මෙන්න මේ lib folder එක උඩ තියෙන main එක උඩ select කරනවා. ඉතින් මේ විදිහට main එක උඩ select කරපුවාම දැන් අපිට බලා ගන්න පුළුවන් මෙන්න මේ Flutter project එක හැදිලා කියලා. ඒ වගේම මෙන්න මේ අපේ panel එකේ වම් අත පැත්තේ
ඔයගලන්ට පේනවාද මෙන්න මෙන්න කියලා Flutter කියලා පොඩි වෙනම ටැබ් එකක් තියෙනවා. ඉතින් මේකෙදි කියන්නේ මෙන්න මේ Flutter project එක හැදිලා ඔක්කොම වෙලා ස්ට්‍රක්චර් එක හැදිලා මේ විදියට දේවල් පෙළ ගැසිලා තියෙනවා කියලා. හරි. ඉතින් මේ දේවල් වැඩි විස්තර කරන්න ගියොත් ඔක්කොම නිකන් අපිරය වෙනවා. ඒක නිසා ඉස්සරහට තියෙන වීඩියෝ එකකින් කියන්නම් කොහොමද මේ ටික අපි කරන් යන්නේ, මේ දේවල් ඩෙවලොප්මන්ට් කරන් යන්නේ, කොහොමද මේ දේවල් රන් කරන්නේ කියලා. ඉතින් ඊළඟ වීඩියෝ එකේදී අපි බලමු Visual Studio Code කිලිම යූස් කරලා කොහොමද Flutter application එක create කරන්න කියලා. හරි. ඉතින් ඒකදී මම කියන්නම් මේ දේවල් ගැන විස්තර තව ටිකක් කොහොමද මේ දේවල් application run කරගන්නේ. ඒ දේවල් කියලා. හරි. ඉතින් වීඩියෝ එක විනාඩි 20කට වඩා ඇදුණා කියලා මම හිතන්නේ. වීඩියෝ එක චුට්ටක් දික් වුණා. අපි ඊළඟ වීඩියෝ එකේදී හම්බෙමු. ඒකදී බලමු Flutter application එක කොහොමද create කරන්නේ Visual Studio Code එක පාවිච්චි කරලා. හරි. ඊළඟ වීඩියෝ එකකින් හම්බෙමු. Until then, happy fluttering.